හරි මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ කොහොමද මේ අපි කස්ටම් ඔබ්ජෙක්ට් එකක් හදාගන්නේ ඒ වගේම අපේ කස්ටම් ඔබ්ජෙක්ට් එකට අපි කොහොමද ප්‍රොපර්ටිස් දෙන්නේ කොහොමද මෙතඩ්ස් දෙන්නේ කොහොමද මේ මෙතඩ්ස් නැත්නම් ප්‍රොපර්ටිස් රන් කරවන්නේ කියන එක ගැන තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඒකට මම මුලින්ම ෆෝල්ඩර් එකක් හදාගත්තා. මම මේ ෆෝල්ඩර් එකේ තමයි කෝඩ් කරන්න යන්නේ. මම ඊට කලින් මේක මම VS Code වලින් ඕපන් කරගන්නවා. VS Code වලින් මේ ෆෝල්ඩර් එක ඕපන් කරගෙන මම කරන්න යන්නේ මම හදාගන්නවා ෆයිල්ස් දෙකක් එකක් මම හදාගන්නවා index.js කියලා ෆයිල් එකක් තව එකක් හදාගන්නවා මම html ෆයිල් එකක් මම ඇයි ඒක හදාගන්නේ කියලා කියන්නම් index.html කියලා අතන මම html ෆයිල් එකේ normal html එකක් හදාගන්නේ මම මෙතනදී ජේස් කියලා මම දෙන්න. හරි. ඊට පස්සේ මම මේකේ ස්ක්‍රිප්ට් ෆයිල් එක විදිහට දෙන්නේ source එක විදිහට දෙනවා අපේ index.js ෆයිල් එක. හරි. දැන් මම මෙතනදී කරේ අතර මේ index.html එක හදාගත්තේ මම මෙතන index.js එකේ ලියලා කෝඩ් කරන ටික මම බ්‍රවුසර් එකේ රන් කරලා පෙන්වන්න යන්නේ කොහොමද මේක වැඩ කරන්නේ කියන එක ඔය කට්ටියට. ඒකට මම ඒක තමයි මම මෙතන index.html ෆයිල් එක හදාගත්තේ. මොකද මම මෙහෙම index.html ෆයිල් එක හදාගත්තට පස්සේ මම පොඩි පැකේජ් එකක් මේ දාගෙන තියෙනවා. මම ඒකට කියනවා අපි live server කියලා. මෙන්න live server කියන පැකේජ් එක දාගෙන තියෙනවා. ඒකෙන් මට පුළුවන් මේ html ෆයිල් එක මෙතනදී ඕපන් කරගන්න බ්‍රවුසර් එකේදී මෙන්න මෙතන open with live server ගිහිල්ලා එතකොට මම බ්‍රවුසර් එකේ මේ විදිහට අලුතෙන් ටැබ් එකක් ඕපන් වෙනවා. මම අර HTML එකත් එක්ක එතකොට මම දැක්ක කට්ටිය මම මේ HTML ෆයිල් එකට source එක විදිහට දුන්නේ index.js එක. ඉතින් එතකොට මම මෙතනදී මොකක් හරි ලිව්වොත් එන්න console.log කියලා දාලා මම මෙතන මොකක් හරි testing වගේ එකක් දීලා මම මේක save කරලා ගියත් මට බලා ගන්න පුළුවන් ඒ console log කරන එක. නැත්තම් කරන දේ මට මෙතනදී මගේ console එකේ browser එකේ console එකේ බලා ගන්න පුළුවන්. අන්න හරි. දැන් මේ විදිහට මම මේක setup කරගත්තා. එච්චරයි setup කරගන්න කියලා තියෙන්නේ. දැන් මම කතා කරන්න යන්නේ javascript වල අපි කොහොමද object එකක් හදාගන්නේ. ඒ වගේම object එකක අපි කොහොමද properties දෙන්නේ, කොහොමද methods තියෙන්නේ, ඒවා කොහොමද call කරන්නේ කියන එක ගැන. ඒකට මම මුලින්ම හදාගන්න let dog කියලා object එකක් තමයි මම හදන්න යන්නේ. ඒතර object එකක් අපි හදාගන්නදී object එකක් හදන්නේ මෙන්න මේ විදිහට curly braces දාලා මේක තමයි dog කියන object එක. එතකොට අපි දන්නවා dog කියන dogට තියෙන මොකක්ද නමක් තියෙන්න පුළුවන්. අපි කියමු උට blacky කියලා. උට නමක් තියෙන්න පුළුවන්. උට age එකක් තියෙන්න පුළුවන්. පහයි කියලා දෙමු. ඊට අමතරව තව මොනවද උගේ color එක උට color එකක් තියෙන්න පුළුවන්. ඒක අපි කියමු black කියලා. ඊට අමතරව දැන් මේ තියෙන්නේ object එකක තියෙන properties. මේ properties වලට අමතරව තව තියෙන්න පුළුවන් methods. අපි මෙහෙම bark කියලා එයාට method එක නැත්නම් යාගේ function එකක් තියෙන්න පුළුවන්. අපිට මේ functions මේ විදිහට ලියන්න පුළුවන්. උදාහරණයකට දැන් අපි මේ function එකේ කරමු මෙහෙම එකක්. console.log කරන්න කොහොමද? this.name කියලා කියන්නේ අතරදී මෙතන මේ this කියන එකෙන් කියන්නේ මෙන්න මේ කොටස. කියන්නේ මෙන්න මේ curly brace එකේ ඇතුලේ තියෙන ටික තමයි මේ this කියන එකෙන් පෙන්නන්නේ. එතකොට this.name කියලා කියන්නේ අතරම black. this.name this.name can bark. හරි. ඒ වගේම අපි bark වගේම තව මෙයාට තියෙන්න පුළුවන්
bark වලට අමතරව run කියලා method එකක් run කියලා method එක can run මෙතන command එකක් තියෙනවා හරි මේ තියෙන්නේ එතකොට dog කියන object එක මේ dog කියන object එක properties තියෙනවා ඒ වගේම මේකේ methods තියෙනවා දැන් අපි බලමු මේක කොහොමද වැඩ කරන්නේ මේක අපි run කරවන්න බලමු අපේ browser එකේ මම මෙතන ඔක්කොම save all කරනවා ඊට පස්සේ යනවා browser එකට browser එකට ගිහිල්ලා අපිට පුළුවන් දැන් dog කියන එක ගන්න dog මෙන්න බලන්න ඒ අපි හදාගත්ත object එක අපි හදාගත්ත object එක properties තියෙනවා blackie age එතකොට නම තියෙනවා age එක තියෙනවා color එක තියෙනවා ඊට පස්සේ මේ ගත්තොත් bark සහ run මම හදාගත්ත methods දෙක අපි බලමු මෙහෙම dog dot bark කියන function එක call කරමු මම බලන්න blackie can bark කියන අපිට මේ විදිහට function එක call කරන්න පුළුවන් dog dot run කිව්වොත් අපිට පුළුවන් run කියන method එක එයාගේ call කරවන්න